හැකි මමත් බැලුවේ ඉලු මනාද වාදේ දැකලා පෙර වැරදිත් ගණන් බලලා දූෂණ මර්ධනෙන් බැහැලා. අනේ චූටි උඹ නාඩන් මගේ නඩු බොට කට පාඩම් පරණ තැටිය රත් කළේ මම අලුත් රොටිය දැන් දාපන්. මේවා අපිට හොඳ පාඩම් සමාජ හරි අවදානම් නවත්තපන් මල කෝලම් ගුරුතුමා මම මල යාලම්. ගිනි ගන්නේ ගිනි ගන්නේ ලැව් ගින්නෙන් පිළිගන්නේ පිළිගන්නේ දැල පිහියෙන් නැලවෙන්නේ නැලවෙන්නේ සුස්තියෙන් මම ශාන්ති නෑ දැන් කේන්තියෙන්. ගිනි ගන්නේ ගිනි ගන්නේ ලැව් ගින්නෙන් පිළිගන්නේ පිළිගන්නේ දැල පිහියෙන් නැලවෙන්නේ නැලවෙන්නේ සුස්තියෙන් මම ශාන්ති නෑ දැන් කේන්තියෙන්. Yeah. බෝඩරේ කොල්ලෝ එක බැහැලා ශාන්තියෙන් ඉදි දැකේ ෆිල්ලා දුවන් එනවා භ්‍රාන්තියෙන් වයිකේ නමය ගනින් දෙවනි ලාච්චුවෙන්. ස්මෝකි මතක නැද්ද රස මාජුවේ අඩෝ සිවිත මන්ද බං පන්නන්නේ. උන් කොහෙද බං අපිව අල්ලන්නේ? වැදගත්ම සේෆ්ටිය එකයි මාරු වෙන්නේ. කෙටු කඩගෙන මිසි නෑ මාට්ටු වෙන්නේ. මම සැපේ ඉන්නේ ඒක මගේ මෝස්තරේ. ෆිල්ම් එක මග මේක තමයි පෝස්ටරේ. විස්තර දන්න කවුරු තියාගන්න කෝන්තරේ. පිළියන්දල අත දාන්න බෝඩරේ. චේන් පන්නන් කැරකෙන්නේ දෙහිවල වැලේ. මුළු අල්ලන් වනත මුල්ලේ පුංචි බොරැල්ලේ. කිරුළපනේ බැස්සොත් එන්න ගෙදර අමුවෙන්. කොහෙ ගියත් නවතින්නේ 14 කණුවෙන්. රෑට පිලි වගේ ටවුන් එක මැද්දේ කැරකෙන්නේ. ගැස් එක කදබර ගිල්ල නෑ ඇඹරෙන්නේ. චරිත පැහැදිලි වාසි වලට නෑ ඇලවෙන්නේ. මන්ත්‍ර දන්න කොල්ලෝ ටික ජල්.